අද අපි යමු ස්ටීල් බඩු තියෙන කඩේකට. Hi friends, මරු ඉන්දියා channel එකේ මගේ වීඩියෝස් දෙකටම බලන්න, subscribe, like, share කරාට බොහොම ස්තුතියි. මේක ඕගොල්ලන්ගේ පළවෙනි වීඩියෝ එක නම් අමතක කරන්න එපා subscribe කරන්න. මොකද ඉන්දියාවේ තියෙන විශේෂ සිදුවීම් අහන්න දකින්න පුළුවන් මාත් එක්ක රැඳී සිටියොත්. ඉන්දියාවේ තියෙන ඕනම කිචන් එකක ගොඩක්ම තියෙන බඩු, කිචන් බඩු ස්ටීල් වලින් හදලා තියෙන්නේ. ඉතින් මේ ස්ටීල් බඩු වලට තියෙන්නේ විශේෂ තැනක්. මේ ස්ටීල් බඩුත් ලේසි නෑ. ගොඩක් varieties තියෙනවා. අනිත් එක මට විශේෂ දෙයක් පෙන්වන්න ඕනේ. අද පොඩි වීඩියෝ එකක් කරන්න. ඒ වුණාට ඕගොල්ලෝ ආස හිතේ අද මම පෙන්වන දෙයට. ස්ටීල් බඩුවක් ගත්තහම ඒකේ නම ලියන දේ තමයි අද මරු ඉන්දියාවෙන් මම පෙන්වන්න හදන්නේ. එහෙනම් දැන් අපි යමු ස්ටීල් බඩු කඩේට. මේ කඩේ අපේ ගෙවල් ළඟ තියෙන මේ ස්ටීල් බඩු කඩේ අපි ඇතුළට ගිහින් බලමු. මේගොල්ලොත් සාමාන්‍යයෙන් කිලෝ ගානට තමයි ඇලුමිනියම් භාජන, ස්ටීල් භාජන දෙන්නේ. මේ බලන්න මේ ඇතුල් වෙන තැනම එළිය තියලා තියෙන රැක්ස්. මං කිව්වා නේද මෙහෙ ගෙවල් වල ඔක්කොම ස්ටීල් වලින් දිලිසෙනවා කියලා ස්ටීල් බඩු වලින්. න ස්ටීල් රැක්ස් වගේ තමයි මේ තියලා තියෙන්නේ. පවුඩර් කෝටඩ් කරපු රැක්ස් තියෙන්නේ මේ. ගොඩාක් යූස් කරන්නේ මේ ස්ටීල් බඩු. ඊට අමතරව රැක් එකක් ස්ටීල් එකෙන් තමයි හදන්න මේගොල්ලෝ උත්සාහ කරන්නේ. ඊට පස්සේ මේ තියෙන්නේ මෙන්න මේ භාජනය ඇවිල්ලා මේ තියෙන්නේ මේ ඇවිල්ලා භාජන හේතුවට පස්සේ තියන්න යූස් කරන රැක්ස් වගේක්. ඒකේ සර්කල් ඒවත් තියෙනවා. මේ තියෙන යට ඔක්කොම ස්ටීල්. ඒතර භාජන හොදලා අවුවෙන් තියනවා වේලෙන්න. මේ විවිධාකාරයේ පහන් වර්ග මේ ඔයගලන්ට පේනවා ඇති. තව අර උඩ තියෙන්නේ දාල් දාන නිකන් පොඩි බාල්දි වගේනේ ලස්සනට. අපේ තියෙන මසාලා ඩබ්බා අපේ ගෙදරත් එකක් තියෙන. ඔයගොල්ලෝ දැකලා ඇතිනේ මගේ වීඩියෝස් වල. මේ මසාලා ඩබ්බාස් මේ ඇවිල්ලා එක එක සයිස් එකේ නිකන් තසිම් වගේ දේවල්. ස්ටීල් තසිම්. ඉතිරි වෙච්ච තෙල් මොනවා හරි දාන්න, ගී ටිකක් දාන්න, ඒ වගේ චුටි චුටි ඩබ්බා මේ තියෙන්නේ. පේනවා ඇති ඔයගලන්ට. මේ තියෙන්නේ ග්ලාසස් වර්ග. මේ යට තියෙන ඔක්කොම සාස්පාන්. කිරි නටවන්න සමහර ගෙවල් වලට ගන්නවා කිලෝ ලීටර් 2, ලීටර් 2, ලීටර් භාගේ. ඉතින් ඔය විදිහට තමයි මේ කිරි නටවන්න භාජන. ස්ටීල් බඩු වල මෙහි තියෙන විශේෂත්වය තමයි අපි හිතමු වීදුරු කියලා ග්ලාසස්, ස්ටීල් ග්ලාසස්. ඒකෙත් varieties තියෙනවා, sizes තියෙනවා. චූටි ළමයට ඉඳන් මෙච්චර පොඩි, ඊට ටිකක් ලොකු, ඊට ටිකක් ලොකු, ඒ වගේ sizes තියෙනවා. ඇත්තටම කිචන් එකක් ඔයගලන්ට මම දවසක කරලා පෙන්නන වීඩියෝ එක හරි ලස්සනයි. ඔක්කොම ස්ටීල් බඩු වලින් තියෙන්නේ. දැන් ලංකාවේ නම් අපේ එක්ක ප්ලාස්ටික් නැත්නම් වීදුරු එහෙමනේ. මේ තනිකර ස්ටීල් වලින් තමයි කිචන් පිරලා තියෙන්නේ. මෙතන තියෙනවා ඉස්කෝලේ යන ළමයින්ට ඩබ්බා. ඒ කියන්නේ කැම්ප් පෙට්ටි. ඉතින් මෙහෙ වැඩිපුරම යූස් කරන්නේ මම ඕගලන්ට අර කිව්වේ ස්ටීල් නේ. එතකොට ස්ටීල් භාජන තමයි මේ උඩ තියෙන්නේ. මේක ටිකක් දැන් අර පොඩි ළමයි එහෙම ගේන්න කැමති නැහැ විසිතුරුවට ඕන නිසා ඒගොල්ලන්ට ස්ටීල් බොටම් එක උඩ ප්ලාස්ටික් කවර් එක තියෙන මේ වගේ ඒවා තියෙනවා අද කාලේ. මේ ඉන්න පාරිභෝගිකයෝ ඇවිල්ලා කැම්ප් පෙට්ටියක් අරගන්න හදන්නේ. තමන්ගේ ළමයාට ඉස්කෝලේ ගෙනියන්න වෙන්න ඕනේ. බලන්න කොච්චර චෙක් කරනවද. කම්පාර්ට්මන්ට් දෙකක් තිබ්බට හරියන්නේ. ඒක සීල් වෙන්නත් එපා හරියට.
මේ පොඩි එකෙත් ලියනවා මේගොල්ලෝ. ඕගොල්ලෝ දැන් දැක්කනේ නම ලියන විදිහ ලිටරලි ඕනම දිග නමක් ඒක ලියලා ගන්න පුළුවන්. ඕනම number of පිඟාන පොඩි ලොකු වෙනසක් නැහැ. මේ බඩු මෙහෙ ලාභයි. අනිත් එක තමයි ඉතින් නම ලියලා දෙනවා. ඉතින් මං හරි ආසයි පොඩි පොඩි ස්ටීල් බඩු ගිහිල්ලා නිතර අරගෙන එන්න. ලංකාවේ මේ concept එක නැහැනේ නේද? ඒ කියන්නේ ස්ටීල් බඩු මෙච්චර varieties අනිත් එක ස්ටීල් බඩු වල ලියන එක නේද? ඊවන් මල ගෙදරක ගියාමත් අපිට ස්ටීල් බඩුවක් ඒ මැරිච්ච කෙනාගේ නම ලියලා හම්බ වෙනවා මතක් වෙන්න. ඒක නිකන් අනුස්මරණය කිරීමක් වගේ. එතකොට ඒගොල්ලෝ මල ගෙදරක මල ගෑප් වුණාම සාමාන්‍යයෙන් ඒ සාමාන්‍ය ස්ටීල් බඩුවක් අපිට පිඟම් කියලා පිඟම් 500ක් විතර අරන් 500 මේ මැරිච්ච කෙනාගේ නම ලියලා ඒක ඒගොල්ලන්ට ටැග් අප් වශයෙන් දෙනවා. මේ වයිසැක් වල මට වෙච්ච දෙයක් අපේ ගෙදරට ඇවිල්ලා අපේ අත්තම්මා මැරුණා කියලා මට ස්ටීල් පිඟානක් දුන්නා. එතකොට දැන් මටත් තේරෙන්නේ නැහැ නේ මොකද්ද කියලා බැලුවාම ඒක පිටිපස්සේ අත්තම්මගේ නම ලියලා තියෙනවා. මේ ආව මතක් වෙන්න කියලා මගේ අතට දුන්නේ මන් දන්නේ අනිත් ස්ටේට්ස් වල මේක කොහොමද වෙන්නේ කියලා. හැබැයි යස් වයිසැක් වල මේක වෙනවා. අපි හිතමු ලේඩීස් ලගේ ෆන්ක්ෂන්ස් තියෙනවා හල්දි කුම්කුම් කියලා. මම තව වීඩියෝ එකක් ඔයගලන්ට ගේන්නම් හල්දි කුම්කුම් ප්‍රෝග්‍රෑම් එකකට ඉන්විටේෂන් එකක් හම්බුනාම මේ හල්දි කුම්කුම් ප්‍රෝග්‍රෑම්ස් වල මේ ස්ටීල් බඩු වල නම ලියලා ඒ කියන්නේ දුන්න කෙනාගේ හල්දි කුම්කුම් කරපු ගෙදර කෙනාගේ නම ලියලා ඒ ලේඩිගේ නම ලියලා ටැග් දෙනවා ගෙදර යනකොට. මේ ටැග් කියලා කිව්වේ හරියට නිකන් රිටර්න් ගිෆ්ට් එකක් වගේ. අනිත් එක තමයි දැන් අපි හිතමු පොඩි ළමයට මොනවා හරි ස්නැක් එකක් දෙනවා. මේ පරිස්සම් කරන්න ඕන නම් වීදුරු. ලංකාවේ කොහොමද අපි නම් ප්ලාස්ටික් යූස් කරනවානේ. මෙහි අය ඇත්තටම ගොඩක් ප්‍රිෆර් කරන්නේ ස්ටීල් යූස් කරන්න. අනිත් එක ඔය ප්ලාස්ටික් වාජනවල තියෙන චිත්‍ර එහෙම කලක් පාවිච්චි කරනකොට මැකිලා යනවනේ. ඒක ටෙන්ෂන් නෑනේ. අද තියනවා වගේ මේ අලුත් විදිහටම තව අවුරුදු 10කට පස්සේ තියාගන්න පුළුවන්. ප්ලාස්ටික් යූස් කළායි පරිසරයට අපි ප්‍රශ්නයක් ඇති කරන්නේ නේද? ඊට වැඩිය මේක කලුත් පවතිනවා. අනිත් එක පරිසරයටත් හිත කරයි. එක අතකට මට හිතෙනවා මේ ක්‍රමය හොඳයි කියලා. අපිත් ලංකාවේ ස්ටීල් භාණ්ඩ යූස් කරන්න පටන් ගන්න ඕනේ. මොකද ප්ලාස්ටික් යූස් කරන්නේ ඇයි? එකක් එක ගුණයකුත් නෑ. ඒකට අර ඒකේ තියෙන රසායනික සංඝටක එහෙම අපේ කැම වලට එකතු වෙනවා නැද්ද? ලංකාවේ මේ වගේ ස්ටීල් වාදන තියෙනවා ගන්න කඩවල. හැබැයි අපි එච්චර උනන්දු නැහැ. අපි ප්‍රිෆර් කරනවා ප්ලාස්ටික් වාදන යූස් කරන්න. ප්ලාස්ටික් වාදනේ කැඩුනහම නැත්තම් පැලුනහම ආයෙත් අලුතින් ගන්න වෙනවා. ඊට වැඩිය මට හිතෙනවා මේක අවුරුදු 4-5 කොහෙද අවුරුදු 10ක් විතර වුණත් මේක පාවිච්චි කරන්න පුළුවන් කල් පවතිනවා. ඉතින් යූස් කරන්න ඕගොල්ලෝ ස්ටීල් බඩු මෙහෙ අය වගේ. එහෙනම් මරු ඉන්දියා channel එකෙන් හැමදාමත් ගේන්නේ අපි ඉන්ටරෙස්ටිං ටොපික්. ඊළඟ සතියේ හම්බ වෙමු. bye.